තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දිනාටම. පින්වත්නි, කෝටියක් මව්වරුන්ගේ කෝටියක් පියවරුන්ගේ මහා කරුණා ගුණය එක් පිටක් කළත් තිලෝකුරු බුදු පියාණන් වහන්සේගේ මහා කරුණා ගුණයට කිසිදා සම කළ නොහැකි. එවන් වූ මහා කරුණාවෙන් භාග්‍යවතුන් වහන්සේ විසින් 45 වසරක් පුරාවටම දේශනා කොට වදාළ ලෝතුරු ශ්‍රී සද්ධර්මය සුපින්වත් ඔබේ හිත සුව පිණිස සංනිවේදනය කරන ජාතියේ බොදු නාලිකාව බෞද්ධ ආරූපවාහිනී නාලිකාව මේ පැයට නියමිතව සංනිවේදනය කරන දායකත්ව සද්ධර්ම දේශනාව මේ ආකාරයෙන් ආරම්භ කරන්නටයි අපි සූදානම් වන්නේ. කාරුණික පින්වත්නි, අද මේ උතුම් වූ දේශනාව වෙනුවෙන් ඔබ අප හැමදෙනා වෙත මහත්වමෙත් සිටින් බෞද්ධ ආරූපවාහිනී මැදිරියට වැඩම කොට වැඩ සිටින පින්වත් ස්වාමින් වහන්සේ ත්‍රිපිටක ධර්මවේදී ශාස්ත්‍රපති රාජකීය පඬිත පූජනීය හසලක සීලවිමල පින්වත් ස්වාමින් වහන්සේ අපි පළමුවෙන් සාදු නදින් පිළිගනිමු. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. පින්වත්නි, අද දේශනාව වෙනුවෙන් දායකත්වය ලබා දී කටයුතු කරනවා සන්ධ්‍යා සහ රොහාන් අලහේන්ද්‍රන දෙපළ, ඒ වගේම හිමරි භක්තිනී විසල් සහ සුරංග සහ කුෂණ දරුවන්, ඒ වගේම රියාන් ඔරින් ඩැනාරා සහ ඩේවින් යන මුණුපුරු මිනිපිරියන් සමග සුමතිපාල පවුලේ සහෝදර සහෝදරයන් ප්‍රධාන කොට ඒ පවුලේ සුදිහිමත් පිරිස අද දේශනාව වෙනුවෙන් පුණ්‍යවන්ත දායකත්වය එකතු කරන්නේ. එහෙමනම් අපි හැමදෙනාම සදහ සිතින් tempatව ධර්ම ශ්‍රවණය වෙනුවෙන් සූදානම්ව මෙතෙන් සිට මෙතුම් වූ දේශනාව පවත්වන්නට පින්වත් ස්වාමින් වහන්සේට ආරාධනා කරමු. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඥානතෝ අහං භික්ඛවේ පස්සතෝ ආසවානං khයං වදාමි නෝ අජානතෝ නෝ අපස්සතෝති. ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැමදෙනාගේම নমස්කාරය වේවා. පින්වත්නි, අදත් ඔබ ඊටාම ශ්‍රද්ධාවෙන් ධර්ම ශ්‍රවණය කරන්නටයි බණහන්නටයි බලාපොරොත්තු වන්නේ. අද මේ උතුම් ධර්ම දේශනාව සඳහා Tamanගේ සදැහැති දායකත්වයේගෙන කටයුතු කරන්නේ සන්ධ්‍යා සහ රොහාන් නලේන්ද්‍ර කියන දෙපළ මැදිහත් වෙලා අනිකුත් දරුවන් ඥාතිවරු ඇතුළු සුමතිපාල පවුලේ හැමදෙනාම එකතු වෙලා අද දේශනාව සිද්ධ කරන්නේ. මේ පරලෝකීය මිලිනා සුමතිපාල මැතිණියටත් යූ.ඩබ්ලිව් සුමතිපාල මැතිතුමන්ටත් ඒ වගේම පවුලේ නමින් මිය ගිය ධර්මශ්‍රී අලහේන්ද්‍ර පියතුමා, ශීලා අලහේන්ද්‍ර මව, ඩබ්ලිව්.ඒ ධර්මසිරි මාමා ඇතුළු මියගිය ඥාතීන් සිහි කරලා ඒ වගේම තවත් අරමුණු සිහි කරලා මේ දේශනාවට දායකත්වයේ දරනවා සුමතිපාල පවුලේ පින්තුන්. ඒ ඇත්තන්ගේ අරමුණු සිහි කරලා අපි ධර්ම දේශනාව අවසානයේ පුණ්‍යානුමෝදනා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ධර්ම ශ්‍රවණය කරන්නට කාලය. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ ඉදිරියට එක්තරා වෙලාවක පැමිණෙනවා හේමක කියලා මානවකෙක්.
හේමක මානවකයා කියලා කියන්නේ බාවරී කියන තාපසයාගේ ප්‍රධාන පෙළේ ගෝලෙක්. බාවරී කියන බමුණගේ ප්‍රධාන පෙළේ ගෝලෙක් තමයි හේමක මග මානවක කියලා කියන්නේ. බාවරීට ආරංචි වුණා යා බොහොම ත්‍රිවේද ප්‍රාප්ත මිනිස්සෙක්. එයාට ආරංචි වුණා මධ්‍ය මණ්ඩලයේ ගෞතම නමින් බුදු කෙනෙක් පහළ වෙලා කියලා ආරංචි වුණා. බුදු කෙනෙක් පහළ වෙලා කියන ආරංචියට බාවරී තමන්ගේ හේමක කියන ගෝලයාට කතා කරලා කියනවා පුතේ හේමක මේ බුදු කෙනෙක් පහළ වෙලා කියලා ආරංචි කෝකටත් අපි ඒවා විශ්වාස කරන්න ඕනේ නැහැ. ඒවා ඕනෑවට වඩා ඔළුවට ගන්න ඕනේ නැහැ. නමුත් අපි පොඩ්ඩක් ගිහින් බලමු. ඇත්තටම බුදු වෙලාද කියලා පොඩ්ඩක් විමසලා බලමු කියලා තමන්ගේ අර ගෝලයට කිව්වා. කාටද කිව්වේ? අර හේමක මගමානවකයාට. ඒතර හේමක මගමානවකයා තමන් අර ගුරුවරයා කියපු විදියට හොඳයි මම පොඩ්ඩක් එනම් ගිහින් බලන්නම් බුදු වෙලාද කියලා යන්න ලෑස්ති වෙලා දැන් ආයෙත් අඩියක් පිටිපස්සට අරන් හරි ගිහින් බැලුවම කියමුකෝ. බුදු වෙලාද කියලා කොහොමද දැනගන්නේ කියලා ඇහුවා. එතකොට කිව්වා එහෙනම් පුතේ ඔය ප්‍රශ්නේ අහන්න එපා හිතේ තියාගන්න. ඔබට තියෙන මොකක් හරි ප්‍රශ්නයක් හිතේ තියාගන්න මේ අහන්න යන්න එපා. අර හිතේ තියෙන ප්‍රශ්නෙට බුදුරජාණන් වහන්සේ හිත දිහා බලලා උත්තර දෙයි බුදු වෙලා නම්. හිතේ තියාගන්න අහන්න එපා හිතෙන් අහන්න ප්‍රශ්නේ. හිතෙන් අහනකොට බුදුරජාණන් වහන්සේ වචනයෙන් උත්තර දෙයි. අනේ ඒකෙන් අපිට පුළුවන් බුදු වෙලාද නැද්ද කියලා දැනගන්න. ඉතින් මේ හේමක මානවකයා Tamanගේ තව පිරිසකුත් එක්ක දවසක් බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න යනවා. දැන් මේ බුදු වෙලාද කියලා පරීක්ෂණයක් කරන්නයි යන්නේ. එහෙම නැතුව අවබෝධයක් හදාගන්න අදහසින් එහෙම නෙමෙයි. ගිහින් විමසනවා හිතින් විමසනවා දුක ඉවර කරලා දාපු නිදුකානන් වහන්සේ දැන් මේ හිතෙන් අහන ප්‍රශ්නයක්. මම මේ වගේ ප්‍රශ්න ලෝකේ ගොඩක් දෙනෙක්ගෙන් අහලා තියෙනවා. ඒ ඇහුවාම ඒගොල්ලෝ අතීතේ ඒවා කියලා මට උත්තර දීලා තියෙනවා. වෙනත් ආගම්වල මට අතීතේ ගැන කියලා උත්තර දෙනවා. කොහොමද අතීතේ ගැන කියලා උත්තර දෙන්නේ? අතීතේ මෙහෙම වුණා කියලා අතීතේ කතා කියනවා. එක්ක අනාගතේ මෙහෙම වෙනවා කියලා අනාගතේවා කියනවා. උත්තර මෙයා කියනවා ඉච්ඡාසි ඉති භවිස්සති. මෙසේ විය හෝ මෙසේ වන්නේ කියලා මට උත්තර එපා. හිතෙන් එයා හිතනවා. ඉච්ඡාසි කියන්නේ මෙසේ විය. ඒ කියන්නේ අතීත කාලයකක්. මෙහෙම වුණා කියලා කියන්න පුළුවන් ඕන කෙනෙකුට. මෙසේ වන්නේය ඉති භවිස්සති. මෙහෙම වෙනවා කියලා සමහර අය අනාගතයට දාලා කියනවා. මට ওই දෙකම එපා. ඇයි? මට ওই දෙකෙන්ම වැඩක් නැහැ. මට ඔය දෙකෙන්ම වැඩක් නැහැ. ඔබ වහන්සේ මේ වෙලාවේ දුක ඉවර කරගන්න විදියක් මට කියන්න දැන් වර්තමානයේ වෙලාවේ. ඒතකොට මෙයා හිතෙන් මෙහෙම අහනකොට බුදුරජාණන් වහන්සේ හිතින් උත්තර දෙනවා. හරි ලස්සනයි. බුදුරජාණන් වහන්සේ වචනයෙන් උත්තර දෙනවා. එයා හිතෙන් ආපු ප්‍රශ්නෙට. උන්වහන්සේ කියනවා ඉද දිට්ඨ සුතමුත පිය රූපේසු හේමක චන්දරාග විනෝදනං හේමක දැන් අරයා ප්‍රශ්නය ඇහුවා හිතින් මෙසේ විය හෝ මෙසේ වන්නේ උත්තර නැතුව නිදුකානන් වහන්සේ මේ වෙලාවේ දුක ඉවර කරගන්න එකක් මට කියන්න. එතකොට බුදුරජාණන් වහන්සේ උත්තරයක් දුන්නා ඉද දිට්ඨ සුතමුත පිය රූපේසු හේමක චන්දරාග විනෝදනං හේමක ඉද දිට්ඨ කියන්නේ දකින දේවල්. ඉද දිට්ඨ සුත කියන්නේ අහන දේවල්. ඉද දිට්ඨ සුත මුත දැනෙන දේවල්. විඤ්ඤාතේසු හිතෙන දේවල්. ඉද දිට්ඨ සුත මුත විඤ්ඤාතේසු පිය රූපේසු හේමක. එතකොට මේවා ප්‍රිය ස්වභාවයෙන් යම් කෙනෙක් ගත්තේ නැත්නම් චන්දරාගයේ දුරු කළොත් ආහන දකින දැනෙන හිතෙන දේවල් වලින් චන්දරාගය වෙන්කොළොත් ඒ කියන්නේ මුළු ලෝකෙම ඔබට ගොඩ නැගෙන්නේ ආහන දකින දැනෙන හිතෙන දේවල් වලින් විතරයි පින්වත්නි. ආහපු නැති, දැක්ක නැති, දැනුනේ නැති, හිතුනේ නැති දේවල් වලට ඔබට චන්දරාගය කවදාවත් ඇති වෙන්නේ නැහැ.
අහපු දැනුණු දැකපු හිතුණු දේ තමයි ඔබේ ලෝකය. එච්චරයි ඔබේ ලෝකය. ඔබට ඊට වඩා බාහිර ලෝකයක් නැහැ. එතකොට ඔබට බාහිර ලෝකයක් නැහැ. ඔබේ බාහිර ලෝකය කියන්නේ ඔච්චරයි. අභ්‍යන්තර ලෝකය කියන්නේ පංචස්කන්ධ ලෝකයට. බාහිර ලෝකය කියලා කියන්නේ ඔය අහන දකින දැනෙන හිතෙන දේවල් ටිකටනේ. ඉදදිට්ඨ සුතමුත පිය රූපේ ඉදදිට්ඨ සුතමුත විඤ්ඤාතේසු පිය රූපේසු හේමක චන්දරාග විනෝදනං. යම් වෙලාවක හේමක අහන දකින දැනෙන හිතෙන දේවල් කෙරෙහි මේ මොහොතේ ප්‍රිය ස්වභාවයෙන් ඇලවිලා තියෙන ඡන්ද රාගය. ඡන්දේ කියන්නේ කැමැත්තට, රාගය කියන්නේ ඇලීමට. මේ කැමැත්ත පදනම් කරගත්ත ඇලීම දුරු කරලා දැම්මොත් ඒ දුරු කරපු තැනක තණ්හාව නිරුද්ධ වෙනවා. තණ්හාව නිරුද්ධ වෙනවා. ඒක දැන් කරන්න පුළුවන් එකක්. ඒක මරණින් එහා පැත්තේ කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක දැන් කරන්න පුළුවන්. ඒතර මේ දැන් කළ යුතු දෙයක් ගැන තමයි භාගතුන් වහන්සේ අපිට වදාළේ. ඒක හරි ලස්සනයි. ඒතර තණ්හාව නිරුද්ධ කරන්න පුළුවන් දැන්. මරණින් එහා පැත්තේ නෙමෙයි. මරණින් එහා පැත්තේ ස්වර්ගය විමුක්තිය පෙන්නුවේ ලෝකේ මැවුම්වාදයට බර වගකීම කාට හරි දෙන්න පුළුවන් අය. දැන් එයා ඇහුවේ අනාගතේව මට වැඩක් නැහැ. භවිෂ්‍යති වචනෙන් මට කියන්න එපා කිව්වනේ. ඉති භවිෂ්‍යති. ඉච්ඡාසි මෙසේ විය කියලා පරණේවා මට කියන්නත් එපා කිව්වා. මට දැන් එකක් කියන්න කියනකොට වදාළ කාරණය ඊටාම වැදගත්. එහෙනම් අපිට ලෝකයේ තම තමා තුළ කුසලතාවයේ තියෙනවා නම් ඕනම කෙනෙකුට මේ දුක ඉවර කරගන්න පුළුවන්. කවද්ද පුළුවන්? අනාගතෙත් නෙමෙයි, අතීතෙත් නෙමෙයි. මෙහෙම හිටියනම් මෙහෙම වෙන්න තිබ්බා. එහෙම කතා නැහැ. මේ වෙලාවේ පුළුවන්. පින්වත්නි, අද මම ඔබට දේශනා කරපු පාඩේ හරිම වැදගත් පාඩයක්. ගැඹුරු දහම් කාරණා විස්තර වන තැන්වල නිතර නිතර භාවිතා වන ධර්ම පරයයක් කිව්වේ. ඥානතෝ අහම් භික්කවේ පස්සතෝ ආසවානං කයං වදාමි නෝ අජානතෝ නෝ අපස්සතෝ. මහණෙනි, දන්නා කෙනාගේ දකිනා කෙනාගේ ආශ්‍රව දුරු වෙනවා. නෝ අජානතෝ නෝ අපස්සතෝ. නොදන්නා කෙනාගේවත් නොදක්නා කෙනාගේවත් නෙමෙයි. ඔච්චරයි. දන්න කෙනා එන වචන දෙකක් තියෙනවා. දන්නා බව සහ දක්නා බව. දන්නා බව කියන්නේ එකක්, දකින බව කියන්නේ තව එකක්. එතකොට දැනගන්නවා කියන එක පුලින් කරගන්න ඕනේ. දැන් මේ දැනගන්න එක තමයි මේ කරන්නේ. සුතමේ ඥානයක් හැටියට ධර්ම ශ්‍රවණී කරලා පොත්පත් කියවලා දැනගන්න එක තමයි කරන්නේ. නමුත් දැනගත්තට මදි. බුදුරජාණන් වහන්සේ වදාලා ඥානතෝ අහම් භික්කවේ පස්සතෝ ආසවානං කයං වදාමි. මහණෙනි, දන්න කෙනාගේ දකින කෙනාගේ ආශ්‍රව දුරු වෙන්නේ. දැනගත්තට මදි. ඒකනේ ධර්ම ශ්‍රවණී විතරක් අවබෝධය කරා යන කෙනෙකුට මදි. දන්නා කෙනාගේ දකිනා කෙනාගේ ඥානතෝ අහම් භික්කවේ පස්සතෝ දකින්න ඕන. දකින්න පුළුවන් දැහින් බෑ. යථාර්ථය ඇහින් දකින්න බෑ. සමහර මිනිස්සු කියනවා තමයි සමහර ඒවා දැක්කම මට මේවා දැක්කාම කලකිරිලා තියෙන්නේ. කලකිරින දේවල් ඇහැට පේන්නේ. කලකිරීමට උදව්ව හදලා දෙන දේවල් ඇහැට පේන්නේ නැහැ පින්වත්නි. මිනිස්සු කියනවා තමයි මට කලකිරිලා මට එපා වෙලා තියෙන්නේ. ඉතින් මම මේ බොහොම දුකෙන් ඉන්නේ මට තිත්ත වෙලා තියෙන්නේ මේ වැඩේ. එහෙම කියලා කියනව නේද? පින්වත්නි, කලකිරින දේවල් ඇහැට පේන්නෙත් නැහැ. කලකිරීම කියන එක කනට අහුවෙන්නෙත් නැහැ. කලකිරීම අහුවෙන්නේ ප්‍රඥාවට. මේ දේශනාවෙන් ඔබට තේරෙයි ඒක. ඒතකොට දන්නා කෙනාගේ දක්නා කෙනාගේ ආශ්‍රව දුරු වෙනවා නම් මොනවද දන්න කෙනාගේද? අන්න ඒක දැනගන්න ඉපැ ඉස්සෙල්ලා. මොනවද දකින්න කෙනාගේද? ඊට පස්සේ භාගතුන් වහන්සේ මතක් කරනවා ඉති රූපං. රූපය මෙසේ කියලා දන්න කෙනාගේ. රූපස්ස සමුදයෝ. රූපේ ඇතිවීම මෙසේ කියලා දන්න කෙනාගේ. රූපස්ස අත්ංගමෝ. රූපේ නැතිවීම මෙසේ කියලා දන්න කෙනාගේ. ඉති වේදනා. වේදනාව මෙයයි කියලා දන්න කෙනාගේ. වේදනා සමුදයෝ. වේදනාවේ සමුදය එහෙමත් නැත්නම් ඇතිවීම, වේදනාවේ හට ගැනීම මෙයයි කියලා දන්න කෙනාගේ.
වේදනාතංගමෝ වේදනාවේ නැසීම දන්නා කෙනාගේ ඉති වේදනා. ඒතර වේදනාව ගැන තැන් තුනකදී නුවණ තියෙන කෙනාගේ තමයි ඒක දැනගත්තාම ඒක දැකගත්තාම තමයි ආශ්‍රව ක්ෂය වෙලා යන්නේ. දැන් මේක තමයි නිවන සම්බන්ධ පණිවිඩය. මේ බඳු දේශනා එකක් දෙකක් අහලා ಭಾರತයේ විශාල පිරිසක් හිත නිවනටපත් කරගත්තා. ඒගොල්ලෝ දැනගත්තා විතරක් නෙමෙයි ඒගොල්ලෝ දැකගත්තා. දැන් මේ කියාපු එක Tamanගේ හදවතින් දැකගත්තා. මේ විදිහට පංචස්කන්ධය ගැන කියන රූපය, වේදනාව, සංඥාව, සංකාරය, විඥානය. පංචස්කන්ධය ගැනම කියලා කියනවා පංචස්කන්ධය මෙසේ කියලා දැනගන්න කෙනාගේ පංචස්කන්ධයේ සමුදය, පංචස්කන්ධයේ ඇතිවීම මෙසේ කියලා දැනගන්න කෙනාගේ ඊට පස්සේ පංචස්කන්ධයේ අත්ංගමය, පංචස්කන්ධයේ නැතිවීම මෙසේ කියලා දකින්න කෙනාගේ. එතකොට ඔන්න ඔය ටික දැනගත්තාම එයාට යම් තාක් දුරට මේ ධර්මයේ කෙරෙහි උනන්දුවක් කැමැත්තක් ඇති වෙනවා. එතකොට මේ විදියට පංචස්කන්ධය සහ පංචස්කන්ධයේ ඇතිවීම නැතිවීම දැනගත්තට පස්සේ පින්වත්නි මෙන්න මේක දන්න කෙනාගේ දකින්න කෙනාගේ තමයි ආශ්‍රව ක්ෂය වෙන්නේ. බලන්න කොයිතරම් ඉලක්කගතද දේශනාව. ගැටලු නෑ. හරි පැහැදිලිනේ. පංචස්කන්ධය ගැන තමයි මේ තියෙන අඩුපහඩු ටික ලියා ගන්න ඕනේ. ඒක ලියා ගන්න ඕන නම් ඊටාම රමණීය, ඊටාම වැදගත් දේශනාවක් තමයි සත්තට්ඨාන සූත්‍රය. පොඩක් හොයාගෙන බලන එක හොඳයි. පංචස්කන්ධයේ මෙසේ, පංචස්කන්ධයේ ඇතිවීම මෙසේ, නැතිවීම මෙසේ, පංචස්කන්ධයේ ආස්වාදයේ මෙසේ, ආදීනවේ මෙසේ, නිස්සරණී මෙසේ, ප්‍රතිපදාව මෙසේ කියේ මේ හත් තැනකදී පංචස්කන්ධය තෝරනවා. තෝරනකොට පංචස්කන්ධය පිළිබඳ සැකය, ගැටලුව ලිහෙනවා. හැබැයි දැනගත්තට මදි මේක Tamanගේම හදවතින් දැක ගන්න ඕන. ඒ දැක ගන්න භාවනාව අවශ්‍යයි. ඔය විදර්ශනා භාවනාවක් අත්‍යවශ්‍යයි. සමතේනුත් ඒක දැක ගන්න බෑ. විදර්ශනා අනිත්‍යානුපස්සන, දුක්ඛානුපස්සන, අනාත්තානුපස්සන වශයෙන් පංචස්කන්ධය අනුපස්සනා කරන ශ්‍රාවකයේ හිත තුල තමයි මේ දුක නිමා වෙන්නේ. මේ දුක නිමා කරගන්න අදාළ අවස්ථාව මුණ ගැහින්නේ. දැන් බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මේ ආශ්‍රව ක්ෂය වූ විට ඒ ආශ්‍රව ක්ෂය වීමෙන් යාට ඥානයක් උපදිනවා. ඒ කියන්නේ අර පංචස්කන්ධය මේකයි, පංචස්කන්ධයේ හට ගැනීම මේකයි, පංචස්කන්ධයේ නිරෝධය මේකයි කියන නුවණ ඇති වුණාම එයාගේ හිතේ ආශ්‍රව දුරු වෙලා යනවා. මේ විදිහට දන්න කෙනාගේ, දකින්න කෙනාගේ ආශ්‍රව දුරු වෙලා යනවා. එතකොට මේ ආශ්‍රව දුරු වීම නිසා එයාගේ හිතේ ඥානයක් උපදිනවා. මොකක්ද උපදින්නේ? ඒ ආශ්‍රව දුරු වීමේ ඥානයක් උපදිනවා. ඒකට කියනවා කායස්මින් කයේ ඥානං කියලා. මොකක්ද ඒකට කියන්නේ? කායස්මින් කයේ ඥානං. මෙතන තියෙන්නේ මහ ප්‍රාණ කයන්න. ක්ෂය වීමේ ඥානයක් උපදිනවා. එතකොට ආශ්‍රව ක්ෂය වීමේ ඥානයක් උපදිනවා. ඒ ආශ්‍රව ක්ෂය වීමේ ඥානය නිකම්ම උපදින්නේ නැහැ. දැන් මෙතන පටන් ගන්න තැන ටිකක් ගැඹුරුයි. හේතුව නිවනින් පටන් ගන්න මෙතන. මේ සංයුක්ත නිකායේ නිදාන වර්ගයේ තියෙන උපනිෂ සූත්‍රේ පටන් ගන්නේ මේ විදිහට දේශනා ගොඩක් ත්‍රිපිටකයේ තියෙනවා. පටන් ගන්නේ නිවනේ ඉඳලා. ඒ නිසා ටිකක් කෙනෙකුට ගැඹුරුයි වගේ හිතෙන්නත් පුළුවන්. නිවනින් පටන් ගන්නෙ. ඒ කියන්නේ උන්වහන්සේ කියනවා ආශ්‍රව දන්න කෙනාගේ, දකින්න කෙනාගේ මේ පංචස්කන්ධය දන්න කෙනාගේ, දකින්න කෙනාගේ ආශ්‍රව දුරු වෙනවා. ආශ්‍රව ක්ෂය වෙනවා. ඒ ආශ්‍රව ක්ෂය වීමේ ඥාණයට කියනවා කායස්මින් කයේ ඥානං කියලා. ක්ෂය වීමේ ඥාණය කියලා එකට කියනවා. එතකොට පින්වත්නි මේ ක්ෂය වීමේ ඥානය කියන එක ඉබේ පහළ වෙච්ච එකක්ද? නෑ. ආශ්‍රව ක්ෂය වීමේ ඥානය ඉබේ පහළ වෙච්ච එකක් නෙමෙයි. ආශ්‍රව ක්ෂය වීමේ ඥානය උපන්නේ හේතු ප්‍රත්‍යයන්ගෙන්. නිකම්ම නෙමෙයි.
මොකද්ද හේතු ප්‍රත්‍ය? ආශ්‍රව ක්ෂය වීමේ ඥාණයට හේතුව මොකද්ද? උන්වහන්සේ මදාරනවා. ඒකට හේතුව උන්වහන්සේ මතක් කරනවා කායස්මින් කයේ ඥානං තම්පි ස උපනිසං වදාමි. හේතු සහිතයි මම මේක මතක් කරන්නේ, හේතු රහිතව නෙමෙයි. ඉබේ පහළ වෙන්නේ නැහැ. මොකද්ද හේතුව? කාච බික්කවේ කයේ ඥානස්ස උපනිසෝ විමුක්ති තිස්ස වචනියං. මහණෙනි, මේ ආශ්‍රව ක්ෂය වීමෙන් උපන් ආශ්‍රව ක්ෂය වූ බව දැනගත්තා වූ කයේ ඥානය, ක්ෂය වීමේ ඥානය හේතු සහිතවයි ඇති උනේ. ඒකට හේතුව තමයි විමුක්ති තිස්ස වචනියං. විමුක්තිය. මොකද්ද හේතුව? විමුක්තිය. විමුක්තිය කියන්නේ මොකද්ද? විමුක්තිය කියලා කියන්නේ මිදීමට කියන වචනයක්. විමුක්තිය කියන්නේ මිදීමට කියන වචනයක්. එතකොට විමුක්තිය කියන එක මෛත්‍රිය වඩන කොටත් විමුක්තිය ගැන කතා කරනවා. මිත්තාය භික්කවේ චේතෝ විමුක්තියා ආසේවිතාය භාවිතාය බහුලීකතාය යානිකතාය වත්තුකතාය අනුටිතාය ಪರಿචිතාය සුසමාරද්දාය කියා මෛත්‍රී චේතෝ විමුක්තියක් ගැන කතා කරනවා. ඒක මේ සම්පූර්ණ විමුක්තිය නෙමෙයි. එතන තියෙන්නේ මෛත්‍රී, ඒ කියන්නේ මෛත්‍රිය පැතිරවීමට අදාළ ඊතා සියුම් දැනීමක් විතරක් ඉතුරු වෙලා අනෙක් සියලුම සංස්කාරයන්ගෙන් ඒ මොහොතේ හිත නිදහස් වෙලා. සියුම් දැනීමක් තියෙනවා මෛත්‍රිය සම්බන්ධ. අනෙක් සියලුම සංස්කාර දැන් හිතට ගලන්නේ නැහැ. නමුත් ඒක ස්ථිර එකක් නෙමෙයි. ඒක භාවනාවෙන් නැගිට්ටාම ආයෙත් සංකාර හිතට ගලනවා. කෙනෙක් බනිනකොට අර මෛත්‍රී සමාධිය ඉවරයි. එතකොට ඒක දිනු කරන්න කියලා භාගතුන් වදාලා. නමුත් මේ විමුක්තිය කියන එක ඊට වඩා ලොකු එකක්. මෙතන කියන්නේ කවදාවත් සංස්කාර ගලන්නේ නැහැ. අර ඉද දිට්ඨ සුතමුත විඤ්ඤාතේසු කියන දැක්කහපු දැනුණු හිතුණු තැනම අතහැරිලා යනවා. ඒව නිසා හිතට ප්‍රපංචකරණයක් එන්නේ. සිතුවිලි ගලන්නේ. ප්‍රාතනාංශික ස්වභාවය ඒකයි. දැන් අපිට දැකපු දේ නිසා নানা ආකාර සිතුවිලි ගලන්නේ නැද්ද? ගලනවා. ඒ දැකපු දේ නිසා හිතට සිතුවිලි ගලාගෙන ඇවිල්ලා අපි අමාරුවේ වැටෙන්නේ නැද්ද? වැටෙනවා. ඇයි? හිතට සිතුවිලි ගලාගෙන ඇවිල්ලා ඒ සිතුවිලි වලට අනුව යා කයින් හැසිරෙනවා, වචනයෙන් හැසිරෙනවා, මනසින් හැසිරෙනවා. ඒ නිසා මේ කයේ ඥානං, ක්ෂය වීමේ ඥානය කියන එක බොහොම වැදගත් දෙයක්. ඒක නිකම්ම ඇති වුණා නෙමෙයි. ඒ කියන්නේ ක්ෂය වීමේ ඥානය ඇති වුණාට පස්සේ ආයෙ උපදින්නේ නැහැ. මාසයක් වැඩ කරලා පඩිය බලාපොරොත්තුෙන් ඉන්නවා වගේ ඒ උත්තමයා මරණේ බලාපොරොත්තුෙන් ඉන්නේ. හේතුව තමයි මරණයත් සමග මේ මොහොතේ අත්දකින්න යම් දුකක් තියෙනවා නම් ඒකත් ඉවර වෙනවා. ඒ කියන්නේ ආශ්‍රව ක්ෂය කරපු කෙනෙකුටත් මේ ස්කන්ධයන්ගේ මේ පුනර්භවය ගෙනත් දුන්නු කර්ම ශක්තිය ක්‍රියාත්මක වීමත් දුකක්නේ. ඇයි මේ රූපේ ලෙඩ වෙන්න පුළුවන්? මොකද පුනර්භවය ගෙනත් දුන්නු කර්ම ශක්තිය ක්‍රියාත්මක වෙනවනේ. ඒකනේ මැරිලා නැත්තේ. එතකොට මේ කර්ම ශක්තියට අනුව ලෙඩ වෙන්න පුළුවන්, දරුණු ආබාධ වලට ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකත් දුකක්නේ. ඒ නිසා මරණේ බලාපොරොත්තුෙන් ඉන්නේ. ආශ්‍රව ක්ෂය වෙච්ච කෙනෙක් කොහොමද බලාපොරොත්තු වෙන්නේ? මාසයක් වැඩ කරලා පඩිය බලාපොරොත්තු වෙනවා වගේ. මාසයක් වැඩ කරලා පඩිය බලාපොරොත්තු වෙනවා වගේ මරණේ බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මහණෙනි මේ ක්ෂය වීමේ ඥානය කියන එක නිකම්ම උපදුනා නෙවෙයි. ඒක උපන්නේ හිත කෙලෙසුන්ගෙන් මිදුණු නිසා. ඒකට කියන්නේ විමුක්ති තිස්ස වචනීය. කෙලෙසුන්ගෙන් හිත මිදුණා. එතකොට කෙලෙසුන්ගෙන් හිත මිදුණා කියලා කියන්නේ කෙලෙස් ධර්මයන්ගෙන් හිත මිදුණා කියලා අපි කියන්නේ මෙතන මිදෙන්නේ පංච උපාදානස්කන්ධයෙන්. එයාට ඉතින් ඒක ඊටාම සාධාරණ කතාවක් නේ පින්වත්නි. රූප වේදනා සංඥා සංකාර විඥාන මෙසේය. පංචස්කන්ධයේ ඇතිවීම මෙසේය. පංචස්කන්ධයේ අත්ංගමය මෙසේය කියලා තමයි නුවණ ඇති උනේ. ඊට පස්සේ යාට ආශ්‍රව ක්ෂය වුණා.
එතකොට යා මිදුනේ පංචස්කන්ධයෙන්. මොකද අපිට හැම වෙලාවකම මේ පංචස්කන්ධ ලෝකය උපාදානීය වෙලා පවතින්නේ. ඒතර පංචස්කන්ධ ලෝකේ අපිට උපාදානීය වෙලා පවතින නිසා මේ පංචස්කන්ධ ලෝකයෙන් අපට පින්වත්නි නිදහස් වෙන්න බෑ. අපි මේ පංචස්කන්ධ ලෝකය තුල මම වශයෙන්, මගේ වශයෙන්, මගේ ආත්මේ වශයෙන් මේක අල්ලගෙන ඉන්නවා. ඒ අල්ලගෙන ඉන්න එකට අපි කියනවා සක්කාය දිට්ඨිය කියලා. සෝවාන් වෙනකොට ඕක තමයි පළවෙනියෙන් නැති වෙන්නේ. මමය, මගේය, මගේ ආත්මය කියන එක නැති වෙලා යනවා. දෘෂ්ටිගත වීම නැති වෙලා යනවා. එහෙම නැතුව මේ අර දිට්ඨියක් විදියට මුල් බැහැගෙන ඉන්න ගතිය සක්කාය දිට්ඨිය නැති වෙනකොටම නැති වෙලා යනවා. ඒ කියන්නේ මම වෙමි කියන හැඟීම තියෙනවා. ඒකනේ අනාගාමී වෙච්ච අය ගිහි ගෙදර හිටියේ. ඒ නිසා මම වෙමි කියන හැඟීම තියෙනවා. හැබැයි පංචස්කන්ධය තුල ආත්මයක් හෝ ආත්මය කියන්නේ පංචස්කන්ධයේ රූපය තුල ආත්මය තියෙනවා. ආත්මේ රූපවත්, රූපයයි ආත්මයයි එකක් කොහොම කල්පනා කරන්නේ නමුත් මම වෙමි කියලා හැඟීමක් තියෙනවා. එතකොට විමුක්තිය කියන ස්වභාවය නිකම් ඇති වෙච්ච එකක් නෙමෙයි. විමුක්තිය කියන එකත් විමුක්තිය කියන්නේ මිදීම. දැන් මිදීම කියන එක නිසා තමයි කයේ ඥානයක් උපන්නේ. ඒ කියන්නේ අරහත් සිත. ක්ෂය වූ බවට දැනගන්න සිත. ප්‍රත්‍යවේක්ෂා කරන හිතක් උපදිනවා. ප්‍රත්‍යවේක්ෂා ඒ කියන්නේ මිදුනහම ඒක ප්‍රත්‍යවේක්ෂා කරලා කරගන්න පුළුවන් හිතක් ඇති වෙනවා. එතකොට මේ රහතන් වහන්සේලා ඒ හිතට නිතර සමවදිනවා. එතකොට සමවදිනකොට උන්වහන්සේලාට පුදුමාකාර ditta ධම්ම වේදනීය සුඛ විහරණයක් උපදිනවා. මම මේ වගේ කරුමක්කාර දුකකින් නිදහස් වුණා නේද? මේ බඳු දුකකින් මම නිදහස් වුණා නේද කියලා පුදුමාකාර මිදීමේ ඥානයක් උපදිනවා. මිදුනා කියන නුවණ නිසා ditta ධම්ම වේදනීයව සැප විහරණයක් උපදිනවා. එතකොට ඒක තමයි කයේ ඥානං ප්‍රත්‍යවේක්ෂා කරන්න පුළුවන් අරහත් සිත. එතකොට ඒක නිකම්ම ඇති වුණා නෙමෙයි ඇති වුණේ මොකක් නිසාද? ඒක ඇති වුණේ කාච බික්කවේ කයේ ඥානස්ස උපනිසා ඒක උපනිස සහිතයි හේතු සහිතයි. මොකක්ද හේතුව? විමුක්ති තිස්ස වචනීය. ඒකට හේතුව විමුක්තිය. මිදීම. මොන වගේ මිදීමද? පංචස්කන්ධයෙන් මිදීම. එතකොට මේ පංචස්කන්ධයෙන් මිදීමට ඒකත් නිකම්ම නෙමෙයි පහළ වුණේ. ඒක පහළ වුණේ බුදුරජාණන් වහන්සේ මතක් කරනවා විමුක්තිං පාහම් භික්කවේස උපනිසං වදාමි. මහණෙනි ඒකත් උපනිස සහිතයි. මොකක්ද උපනිස? විරාගෝ තිස්ස වචනීයං. විරාගයයි. නොයල්මයි හේතුව. විරාගයමයි හේතුව. හිතේ නොයල්මක් ඇති වුණ නිසා තමයි හිත මිදිලා තියෙන්නේ. මිදුන නිසා තමයි කයේ ඥානයක් උපන්නේ. ඒ කියන්නේ අරහත් සිත. බලන්න කොච්චර පැහැදිලිද මේ අරහත්ත්වේ පැහැදිලි කරන විදිය. ඊට පස්සේ මේ විරාගය කියන්නේ නොයල්ම. මොනවට නොයල්මද? අර ස්කන්ධයන්ට නොයල්මක් හටගත්තා. රූපය කෙරෙහි, වේදනාව කෙරෙහි, සංඥාව කෙරෙහි, සංස්කාරය කෙරෙහි, විඥානය කෙරෙහි එයාගේ හිතේ නොයල්මක් හටගත්තා. ඒක නිකම්ම නෙමෙයි ඇති උනේ. කොහොමද ඇති උනේ? අය අර මුලින්ම හොයලා බැලුවේ ඉති රූපං රූපස්ස සමුදය රූපසත්තංගම. මේක ඇතිවීම නැතිවීම හොඳට දකිනකොට වැඩක් නැහැ. මේ ටික මේ ඇති වෙලා නැති වෙලා යන හුදු නාම ධර්ම ටිකක් විතරයි නේ කියලා දැනගන්නකොට මේකට අර පරණ තිබ්බ වටිනාකම අඩු වුණා. ඒකයි නොඇලුනේ. දැන් අපි ඇලිලා දින්නේ නැද්ද? අපි ඇලිලා ඉන්නේ. අපිට එනම් රාගයක් තියෙනවා රූපේ කෙරේ. දැන් මෙතන උපන්නේ මොකද? විරාගයක්. ඇයි? රූපේ ඇතිවීම නැතිවීම, වේදනාවේ ඇතිවීම නැතිවීම, සංඥාවේ ඇතිවීම නැතිවීම, සංස්කාරයන්ගේ ඇතිවීම නැතිවීම මේ සියල්ලම දන්නවා දැන්. එතකොට ඒකට කියනවා විරාගය කියලා. නොයල්මක් ඇති වුණා. එතකොට විරාගය කියන එක නිකම් ඇති වුණ එකද? නෑ නෑ නෑ. ඒකටත් හේතුවක් තියෙනවා. කාච බික්කවේ විරාගස්ස උපනිසා. ඒකත් උපනිස සහිතයි. මොකද්ද හේතුව? නිබ්බිදා තිස්ස වචනීයං. නිබ්බිදාව ආර්ය වූ කලකිරීමක් ඇති වෙලා. එතකොට මේ දරුවා මනාප වුණාම ඇති වෙන කලකිරීම ඒ වගේ එකක් නෙමෙයි. පංච උපාදානස්කන්ධය පිළිබඳ මෙසේ
කියලා දැන ගැනීමෙන් ඇතිවීම මෙසේ නැතිවීම මෙසේ කියලා ස්කන්ධයන් පිළිබඳ දැන ගැනීමෙන් තමයි ඒ පුද්ගලයාට ආර්ය වූ නිරන්තරයෙන්ම මේවා හටගෙන නිරුද්ධ වෙන ධර්ම වශයෙන් දැකීමෙන් නිර්වේදයක් හටගත්තේ. නිර්වේදය කියන්නේ කලකිරීමක් හටගත්තා. මේවා මගේ වශයෙන් තියන්න බෑ කියලා කලකිරීමක් ඇති වුණා පංචස්කන්ධය ගැන. ඒතර පංචස්කන්ධය පිළිබඳවත් අතීත පංචස්කන්ධ, අනාගත පංචස්කන්ධ, වර්තමානීය පංචස්කන්ධේ අජ්ජත්තික බාහිර වශයෙන් ඔන්න පස් තැනකදීම නුවණ හදා ගන්න ඕන. ඒක අපි ඉස්සරහා දේශනාවකදී කියලා දෙන්නම්. නමුත් මේ දේශනාවේදී කියන්න ගියොත් ඒක විශාල ධර්මපරියායකට විවෘත වෙනවා. නමුත් පංචස්කන්ධයේ පිළිබඳවමයි මෙතන කලකිරෙන්නේ. වෙන මොකක්වත් ගැන නෙමෙයි. gedara ගැන කලකිරලා වැඩක් නැහැනේ. දරුවා ගැන කලකිරලා වැඩක් නැහැනේ. රත්තරන් බඩු ගැන, ගෙවල් දොරවල් ගැන, යාන ዋහන ගැන මේවා ගැන කලකිරෙන්න බුදුරජාණන් වහන්සේ වදාළේ නැහැ. අපි මේවා ගැන කලකිරෙනවා පංචස්කන්ධ ලෝකයට අල්ලගෙන. ඒ නිසාමයි වර්තමාන බෞද්ධයා පින ගැන විතරක්ම හිත ඉන්නේ. පිනට ගරහනවා නෙමෙයි. පින හොඳයි. නමුත් මේ වගේ ගැඹුරු කාරණයක් තේරුම් ගැනීම තුළ තමයි හිත විමුක්ත ස්වභාවයට, විසංකාරගත ස්වභාවයට, සංස්කාරයන් තවදුරටත් හිතට ගලන්නේ නැතුව හුදු සංස්කාර ධර්මයන් ඇති වෙනව නැති වෙනව විතරයි මොනවද මේකේ අල්ලන්න තියෙන්නේ? මෙතන මමය, මගේ ආත්මය කියලා ගන්න කිසි දෙයක් නැහැ කියලා අතහැරිලා යන්නේ, මිදිලා යන්නේ, ක්ෂය වෙලා යන්නේ. ක්ෂය වීමේ ඥානෙ උපදින එතකොටයි පින්වත්නි. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ වදාලා කාච බික්කවේ නිබ්බිදාය උපනිසා මේ ආර්ය වූ කලකිරීම කියන ස්වභාවයත් නිකම්ම ඇති වුණා නෙමෙයි. මේ ආර්ය වූ කලකිරීම කියන ස්වභාවය නිකම්ම ඇති වෙච්ච එකක් නෙමෙයි. මේ ආර්ය වූ කලකිරීමටත් හේතුවක් තියෙනවා. මොකක්ද හේතුව? කාච බික්කවේ නිබ්බිදාය උපනිසා යථාභූත ඥාන දස්සනං තිස්ස වචනීයං යථාභූත ඥානයක් උපදිලා තියෙනවා. යථාභූත ඥානයක්. මේ උගත්කම් ගැන, බුද්ධිමත්කම් ගැන, ලෝකයේ තියෙන විවිධ දැනුම් පරාසයන් ගැන එහෙම නෙමෙයි පින්වත්නි. මෙතන මේ ලෝකේ කොච්චර විවිධාකාර දැනුම් තියෙනවා, ඒවා ගැන නෙමෙයි යථාභූත ඥානෙ. එතකොට මේ සම්පූර්ණයෙන්ම හිත තුළ නිබ්බිදාවක්, ආර්ය වූ කලකිරීමක් ඇති වෙලා තියෙන පංචස්කන්ධය ගැන නම් යථාභූත ඥානෙ මොනවා ගැන වෙන්නද? යථාභූත ඥානයත් පංචස්කන්ධය ගැනයි. යථාභූත ඥානෙ වෙන එකක් ගැන ඇති වෙලා වෙන එකක් ගැන කලකිරෙන්න විදිහක් නැහැනේ. එතකොට පාරවල් දෙකක් නේ පින්වත්නි. ඒතර යථාභූත ඥානය කියලා කියන්නේ රූපය මෙහෙමයි, රූපේ හට ගැනීම මෙහෙමයි. උදාහරණයක් විදිහට මම කියන්නම්. දැන් රූපය කියන්නේ මේ සතර මහා ධාතුන්ගෙන් හටගත් රූපේනේ. කනබොන කෑමෙන් නඩත්තු වෙන්නේ. රූපේ ඇති වෙන්නේ කනබොන කෑමෙන්. මේක මගේ වසඟේ පවත්ව ගන්න බෑ. මේක රූපේ පරිස්සම් කරගන්න තමයි ඔක්කොම කරන්නේ. කවන්න ඕන, පොවන්න ඕන, බෙහෙත් දෙන්න ඕන, නාවන්න ඕන, අයිනෙන් කරගෙන යන්න ඕන. ඇයි? කේල් කඳක් වගේ බිඳෙන්න පුළුවන්. බිත්තරයක් බීමට වැටෙනවා වගේ බිඳිලා යන්න පුළුවන්. ඒ නිසා මේ රූපය නිරන්තරයෙන් හටගෙන නිරුද්ධ වෙලා යනවා. එකපාරම වෙනවා නෙමෙයි, නිරන්තරයෙන්ම දිරන පැත්තට, නිරන්තරයෙන්ම රෝග වෙන පැත්තට, නිරන්තරයෙන් මරණයේ පැත්තට ගහගෙන යනවා කියන යථාභූත ඥානෙ. මේ විදිහට ඊට පස්සේ ආහාර නිසා රූපේ හට ගන්නවා, කර්මය නිසා රූපේ හට ගන්නවා, ඍතුව නිසා රූපේ හට ගන්නවා. මෙන්න මේ රූපය හටගෙන කර්මය, ආහාර, ඍතු ආදී නිරුද්ධ වෙනකොට රූපේ එතනම නිරුද්ධ වෙලා යනවා. මේක මගේ වශයෙන් මොකද්ද තියන්න පුළුවන්? මේකේ මොන කෑල්ලද මම කියලා කියන්න පුළුවන්. මේක වෙන් කරලා බැලුවොත් අර කායනුපස්සනාවේ කියන්නේ බෙදා බැලුවොත් මෙන්න මේ කෑල්ලේ තමයි මම ඉන්නේ කියලා පෙන්වන්න පුළුවන් කොයි කෑල්ලද? ওই විදිහට යථාභූත ඥානයක් ඇති වෙනකොට මේ රූපේ ගැන මොහොතක්වත් රතියක් උපදවා ගන්න ඕනේ නැහැ. අනබිරතියක්මයි උපදවා ගන්න ඕනේ කියලා අර කලකිරීම ඇති වෙනවා. එතකොට මේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පංචස්කන්ධයම ගැන තමයි පින්වත්නි යථාභූත ඥානයක් උපදින්නේ. ඇත්ත ඇති හැටියෙන් දැනගන්නවා. අපිට ඇත්ත ඇති හැටියෙන් පේන්නේ නැහනේ. අපිට පේන්නේ මායාවකින්. හරියට අපි පාට කණ්ණාඩියක් දාලා, උපැස්සිවලක් දාලා බලනකොට අපිට ලෝකේ පේන්නේ පාටට. එතකොට නමුත් ලෝකේ එකම පාටක් නෙමෙයි. දැන් නිල් පාට කණ්ණාඩියකින් ලෝකේ බලනකොට ලෝකේ නිල් පාටට පේනවා. නමුත් ලෝකේ නිල් පාට නැහැ. ලෝකේ වයිවර්ණයි. ලෝකේ වයිවර්ණයි. නමුත් එයාට පේන්නේ නිල් පාටින් නෙමෙයි. ඇයි? එයා දාගෙන ඉන්න කණ්ණාඩි කුට්ටම උපැස්සි වල නිල් පාටයි. අන්න ඒ වගේ
අපිට මේ ඇත්ත ඇති සැටියෙන් අපිට පේන්නේ නැහැ පින්වත්නි. අපිට පේන්නේ වෙන විදියකට. එතකොට මේ ඇත්ත ඇති සැටියෙන් දකින්න එකත් නිකම්ම පහළ වුණ එකක් නෙමෙයි. කාච බික්කවේ යථාභූත ඥාන දස්සනං උපනිසා. ඔය යථාභූත ඥානය කියන එකත් උපනිස සහිතයි. ඒ කියන්නේ හේතු සහිතයි. මොකක්ද හේතුව? සමාධිතිස්ස වචනියං. සමාධියයි හේතුව. එතකොට යථාභූත ඥානය දැනගත්තේ සමාධියෙන්. අන්න ඒකයි දැනගන්න කෙනාටයි දැක ගන්න කෙනාටයි ආශ්‍රව දුරු වෙනවා කියලා කිව්වේ. සමාධියෙන් තමයි දැක්කේ. එහෙනම් භාවනාව ඕනද නැද්ද? ඕන. දැන් පැවිද්දියා වෙච්ච අය කියනවා භාවනාව එපා කියලා. එතකොට බරපතල මිත්‍යා දෘෂ්ටියකට ශ්‍රාවකයෝ වැටෙන්නේ නැද්ද? වැටෙනවා. එතකොට මේක දැනගන්නේ කොහොමද? සමාධියෙන්. දැන් බණ අහලා තේරුම් ගන්න පුළුවන්. නමුත් තේරුම් ගත්ත සීමාව මදි. අද නම් ප්‍රඥාව අඩුයිනේ ගොඩක් අයට. ඒ නිසා බණ අහලා කොහොමත් බෑ. සාරිපුත්තයන් වහන්සේ වගේ මහා විසිතුරු ප්‍රඥාවක් තිබුණු කෙනෙකුට නම් මේක බණ ටිකක් අහලා කරගන්නත් බැරි නෑ. නමුත් පින්වත්නි අපිට එහෙම එකක් නැති නිසා සමාධිය අවශ්‍යමයි. සමාධියෙන් තමයි පේන්නේ මේ අත උස්සනකොට රූප කලාප බිඳි බිඳි යනවා. අත පාත් කරනකොට රූප කලාප බිඳි බිඳි යනවා. වාඩි වෙච්ච මේ හාඳුරු නෙමෙයි නැගිටින්නේ. ඒ රූපේ බිඳි බිඳි වෙනස් වෙලා නිරන්තරයෙන් රූපේ බිඳි බිඳි යනවා. සතර මහා ධාතුව ක්‍රියාත්මක වෙනවා. මේ අත එසවෙන්නේ වායෝ ධාතුව නිසා. මේ අත පාත් කෙරෙන්නේ වායෝ ධාතුව නිසා. මේ ශරීරයේ පෘෂ්ටිමත්ව පිම්බිලා තියෙන්නේ පින්වත්නි වායෝ ධාතුව නිසා. මේ ශරීරයේ පඨවි කොටස් 20ක් තියෙන්නේ. ආපෝ කොටස් 12කින් මේක තෙත් කරලා තියෙන්නේ. තේජෝ කොටස් වලින් මේක උණුසුම් කරලා තියෙන්නේ. වායෝ කොටස් වලින් පුම්බලා තියෙන්නේ කියලා සමාධියෙන් හොන්දට පේනවා පින්වත්නි. පංචස්කන්ධයේ උදේවැය දකින විදර්ශනාව පැත්තේ භාවනාවක් ඉදිරියට කරගෙන යනකොට මේ රූප කලාප බිඳි බිඳි යන විදියට පේනවා. නිරතුරුව වෙනස් වෙන විදිය පේනවා. අනේ මේක දකින්නේ සමාධියෙන්. සමාධිය ඇති වුණාම යථාභූත ඥානෙ. යථාභූත ඥානෙ ඇති උනේ යථාභූත ඥානෙට හේතුව සමාධිය. සමාධි. එතකොට සමාධිය තුල වාසය කරනකොට සම්මා සමාධිය කියන්නේ බොහොම ප්‍රබල එකක්. මොකද මේකේ අවබෝධය කරා යන එකම පාර ආර්ය ශ්‍රාණික මාර්ගය කිව්වේ ඒකයි. සීලානුග්‍රහිතාජ සීලෙන් අනුග්‍රහය හදා ගන්නවා. ඊට පස්සේ සම්මා සති සම්මා සමාධි ආදී කාරණා වලින් Tamanගේ ධර්මයේ දියුණු කර ගන්නවා. සම්මා වායාමයෙන් මේක ඉස්සරහට තල්ලු කරලා දානවා. ඉතින් සම්මා දිට්ඨියටපත් වෙනවා. අර්ක්ෂය වීමේ ඥානය අරහත්ත්වය. එකම පාර මේක බුදු කෙනෙක්ගේ හිතේ විතරමයි උපන්නේ. මේක කවුරුවත් දන්නේ නැහැ පින්වත්නි. ඊට පස්සේ මේ සමාධිය කියන එකත් නිකම්ම ඇති වෙච්ච එකක්ද නෑ. සමාධිය ඇති වෙන්නත් හේතුවක් තියෙනවා. මොකද්ද සමාධිය ඇති වුනේ? ඒකත් උපනිෂ සහිතයි. කාච බික්කවේ සමාධිස්ස උපනිසා පින්වත් මහණෙනි සමාධියත් උපනිෂ සහිතයි. මොකද්ද හේතුව? සුකන්තිස්ස වචනීයං සැපයයි හේතුව. සැපය ඇති තැනක තමයි සමාධිය උපදින්නේ. නිරාමිස සැපයක් ඇති වෙනොත් සමාධිය උපදින්නේ. මෙතන කියන්නේ නිවීමෙන් ලැබෙන සැපය. දැන් භාවනාව තුළ සැපයක් හට ගන්නවා. නමුත් අද මිනිසුන්ට භාවනාව තුළ සැපයක් නෑ. ඒගොල්ලෝ බලන්නේ පැය දෙකක් කොහොමද භාවනාවෙන් ඉන්නේ? 3ක් කොහොමද භාවනාවෙන් ඉන්නේ? අනේ එහෙම ඒගොල්ලන්ට තියෙන වෙලාව ගැන ගැටලුවක්. දැන් මම දැකලා තියෙනවා සමහර අය දාඩිය දාගෙන දාඩිය ගලාගෙන භාවනා කරනවා. අමාරුවෙන් පින්වත්නි භාවනා කරනවා. ඊට පස්සේ කියනවා අපිට හාඳුරනේ අවුරුදු දැන් 15ක් විතර භාවනා කරනවා තවම සමාධියක්වත් නැහෙනි. එහෙම ඇඟට සැපයක් ඇති වුණොත් සමාධිය උපදින්නේ. දැන් මේ දේශනාවලම තියෙනවනේ. කාච බික්කවේ සමාධිස්ස උපනිසා සුකන්තිස්ස වචනීයං. හිතේ කයේ සැපයක් ඇති වෙන්න ඕන. හොඳ සැහැල්ලුවෙන් ඉස්සලා භාවනා කරන්න කලින් කය කියන්නේ මේ විදිහ එකක්, මනස කියන්නේ මේ විදිහ එකක්, මේ කයේ මෙන්න මේ විදිහට මේ පද්ධති ටිකක් තියෙනවා. ආහාර ජීර්ණ පද්ධතිය, ශ්වසන පද්ධතිය, ස්නායු පද්ධතිය මේ විදිහට මේ ශරීරයේ සිද්ධ වෙන ශරීර ක්‍රියාවලිය ගැන ඉස්සලා නුවණ හදාගන්න. එහෙම නැත්නම් වේදනා විඳ සමාධියක් උපදින්නේ නැහැ. මේ දේශනාවලම තියෙනවා කාච බික්කවේ සමාධිස්ස උපනිසා සුකන්තිස්ස වචනීයං. කයේ මනසේ නිරාමිස සැපයක් ඇති වුණ වෙලාවටයි සමාධිය උපදින්නේ. මෙතන කියන්නේ නිවීමෙන් ලැබෙන සැප. එහෙම නැතු මේ ටීවී එකේ ටෙලි නාට්‍ය බලීමෙන් ඇති වෙන සැපය. ක්‍රිකට් මැච් එකක් බලනකොට ඇති වෙන සැපේ ඒක කාමයට බරයිනේ. මෙතන කියන්නේ නිරාමිස සැපයක් ගැන. එතකොට මේ නිරාමිස සැපේ කියන එක නිකම්ම ඇති වෙච්ච එකක්ද නෑ.
කාච බික්කවේ සුකස්ස උපනිසා. ඒ සැපේ නිකම් ඇති වුණ එක නෙමෙයි. පස්සද්දි තිස්ස වචනීයං. ඒකට හේතුව මොකද්ද? පස්සද්ධිය. ඒකට හේතුව පස්සද්ධිය. මොකද්ද පස්සද්ධිය කියන්නේ? සංසිඳිච්ච බව. හිතේ සම්පූර්ණයෙන් පින්වත්නි සිතත් කයත් සංසිඳුනහමයි සැපයක් හටගන්නේ. ඒක ඕලාරික නෑ. ඇවිස්සිච්ච සැපයක් නෙමෙයි. දැන් අපිට තියෙන්නේ සිතයි කයයි සංසිඳීමෙන් ඇති වෙන සැපයක් නෙමෙයි. අපිට තියෙන්නේ ඇවිස්සිච්ච සැපයක්. නමුත් මෙතන බොහොම හොඳට භාවනාවෙන් හොද්දට හිත හදාගෙන වාඩි වුණාම පින්වත්නි හොද්දටම Tamanගේ කය හිත හොද්දට සංසිඳිලා ගැඹුරු තැනක හිත නවතිනවා. ඒ ගැඹුරු තැනක නැමතුණාට පස්සේ හිතයි කයයි දෙකම සංසිඳිලා යනවා. ඇවිස්සිච්ච බවක් නැහැ. එතකොට කය සැහැල්ලු වුණාට පස්සේ තමයි සැපේ උපදින්නේ. සැපේ උපන්නට පස්සේ සමාධිය උපදිනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාරනවා පින්වත් මහණෙනි මේ පස්සද්ධිය කියන එකත් නිකම් ඇති වෙච්ච එකක් නෙමෙයි. මේ පස්සද්ධිය දැන් මේ බලන්න නිවන ඉඳලා පහළට කියාගෙන යනවා. පස්සද්ධිය කියන එක ඇති උනේ නිකම්ම නෙමෙයි. කාච බික්කවේ පස්සද්ධියා උපනිසා පීති තිස්ස වචනියම්. ප්‍රීතියක් ඇති වෙලා. හිතේ ප්‍රීතියක් ඇති වෙලා. ඇවිස්සුන් නැති ප්‍රීතියක්. එතකොට පින්වත්නි මේ ප්‍රීතිය කියන එක නෙක්ඛම්මයට බරයි. හරි හිතේ ප්‍රීතියක් පිනා යෑමක් හිතේ ඇති වෙනවා භාවනා කරගෙන යනකොට. අර කෙලෙස් දෝරේ ගලන්න නැති වෙනකොට ප්‍රීතියක් ඇති වෙනවා. කෙලෙස් ගලනකොට ඇති වෙන ප්‍රීතිය ඕලාරිකයි. නමුත් ඒකත් අපි විඳින්න හරි කැමති නම් භාවනාවකින් මේ බඳු ප්‍රීතියක් අත්දකින්නකොට ඒක කවදාවත් අතාරින්නේ නැහැ. ඒ ප්‍රීතිය ඇති උනේත් නිකම්ම නෙමෙයි. කාච බික්කවේ පීතියා උපනිසා පාමුජ්ජන් තිස්ස වචනීයං. ප්‍රීතිය ඇති වෙලා තියෙන්නේ පාමුජ්ජය නිසා. ප්‍රීතිය ඇති වෙලා තියෙන්නේ මොකක් නිසාද? පාමුජ්ජය නිසා. මොකද්ද පාමුජ්ජය කියලා කියන්නේ? පාමුජ්ජය කියලා කියන්නේ ප්‍රීතියේම තරුණාවදිය. එතකොට ඒක ඇති වෙන්නේ මෙහෙම කළොත් හරියයි නේද වගේ උපකල්පනයක් එක්ක. දැන් මේ හාඳුරු කියන එක පොඩ්ඩක් කරලා බලන්න ඕන වගේ එකක් ඔබට හිතෙනවා නම් අන්න ඒක තරුණ ප්‍රීතිය. ඒකත් එක්ක කරන්න හිතෙනවා නම් ඒකට කියන්නේ තරුණ ප්‍රීතිය. ඒ ප්‍රීතිය හටගෙන නැහැ. ප්‍රීතියේ මූලික අවදියේ යා ඉන්නේ තවම. මූලික අවදියේ ඉන්නේ. එතකොට ප්‍රීතියේ මූලික අවදියේ වාසය කරන කෙනෙකුගේ ස්වභාවය ඒක පාමුජ්ජේ. ඒකට කියන්නේ ධර්මයේ ඒකට කියන්නේ තරුණ ප්‍රීතිය කියලා. ඒ කියන්නේ මේක කළොත් හරියයි කියලා කැමැත්ත මිශ්‍ර වෙච්ච ප්‍රීතියක්. කරලා බලන්න ඕන කියලා කැමැත්ත මිශ්‍ර වෙච්ච ප්‍රීතියක්. නමුත් ඒක භාවනාවෙන් ඉපදිලා නැහැ. ප්‍රත්‍යක්ෂ එකක් නෙමෙයි අනුමාන මාත්‍රයෙන් තමයි ප්‍රීතිය ඇති වෙන්නේ. බලන්න ඕන කරලා මේක කියන කතාව පොඩ්ඩක් කරන්න ඕන, පුහුණු කරන්න ඕන, හුරු කරන්න ඕන වගේ අදහසක් එක්ක ඇති වෙනවා. ඒකට කියන්නේ මොකද්ද? ප්‍රමුදිත බව, පාමුජ්ජය. එතකොට මේ ප්‍රමුදිත බව කියන එකක් නිකම්ම ඇති වුණා නෙමෙයි. ඇයි මේක කළොත් හොඳයි මේක කරන්න ඕන වගේ මේ කැමැත්තත් එක්ක මිශ්‍ර වෙච්ච ප්‍රීතියක් ඇති උනේ ඇයි? කාච බික්කවේ පාමුජ්ජස්ස උපනිසා සද්ධා තිස්ස වචනිය. ඒක ඇති වෙලා තියෙන ශ්‍රද්ධාව නිසා. බලන්න පදන මේ කතාව. බුදුරජාණන් වහන්සේ ගැන ධර්මය ගැන සංඝයා ගැන ශ්‍රද්ධාව ඇති වෙලා. ඒකනේ මේ දේශනාව අහගෙන ඉඳ හිතෙන්නේ. ඒ ශ්‍රද්ධාව නිසාම තමයි ඊට පස්සේ කළොත් හරියයි වගේ හිතෙන්නේ. හරිනේ ගැලපෙනවනේ. එතකොට ශ්‍රද්ධාව කියන එක නිකම්ම ඇති වෙච්ච එකක්ද? නෑ ශ්‍රද්ධාවත් නිකම්ම නෙමෙයි ඇති වෙන්නේ. කාච බික්කවේ සද්ධාය උපනිසා සද්ධාවත් උපනිසා සහිතයි දුක්ඛං තිස්ස වචනිය. ඒකට හේතුව මොකද්ද? දුක. අන්න නිවැරදිම ශ්‍රද්ධාවට එන්නේ දුක නිසා. අම්මා කියපු නිසා නෙමෙයි. තාත්තා කියපු නිසා නෙමෙයි. පාරම්පරිකව කියපු දේවල් නිසා නෙමෙයි. පින්වත්නි එතනට එන්නේ දුක නිසා. මේ සසර දුක ගැන දැකලායි ශ්‍රද්ධාවට එන්නේ. අපිට එතනම පැටලුණානේ අම්මා කියපු නිසානේ අපි ශ්‍රද්ධාවට ආවේ. ඉතින් ඒකත් හොඳයි මේ බණ ටික හරිය ඇහෙන්නේ ඒ නිසානේ. ඊට පස්සේ මේ දුක කියන එක ඇති වෙන්නේ කොහොමද? කාච බික්කවේ දුක්ඛස්ස උපනිසා දුකත් උපනිස සහිතයි. මොකද්ද? ජාති තිස්ස වචනියන්. ජාතිය උපන් නිසා විඳවන්නේ. කේන්දරේවත් සෙනසුරුවලවල් ග්‍රහයෙක්ගේවත් කිසි අවුලක් නිසා නෙමෙයි. උපන් නිසා විඳවන්නේ. බලන්න සම්මාදිට්ඨිය තියුණු වෙන විදිය. එතකොට ඉපදීමට හේතුව මොකද්ද? ඒ කාච බික්කවේ ජාතියා උපනිසා. ජාතියට ඉපදීමට හේතුව තමයි භවෝ තිස්ස වචනියන්. විපාක පිණිස කර්ම හැදිලා. එතකොට විපාක පිණිස කර්ම හැදිච්ච නිසා තමයි උපන්නේ. විපාක පිණිස කර්ම හැදුනේ මොකක් නිසාද? ඒකත් උපනිස සහිතයි. කාච බික්කවේ භවස්ස උපනිසා. විපාක පිණිස කර්ම හැදීමත් මහණෙනි උපනිස සහිතයි. උපාදාන තිස්ස වචනියන්. උපාදානං තිස්ස වචනියන්. ඊ කර්ම හැදිලා තියෙන්නේ හිත බැඳිලා යාමක් නිසා. හිත බැඳිච්ච තැන්වල විපාක පිණිස කර්ම හැදෙනවා.
එතකොට මේ ඒකට හේතුව මොකද්ද? කාච බික්කවේ උපාදානස්ස උපනිසා. උපාදානයට හේතුව මොකද්ද? තණ්හා තිස්ස වචනියන්. හිතේ ඇති වෙලා තණ්හාවක්. රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා ආදී වශයෙන් Tamanගේ හිතේ තණ්හාවක් ඇති වෙලා. තණ්හාව කියන එක නිකම්ම ඇති වෙච්ච එකක්ද? කාච බික්කවේ තණ්හාය උපනිසා වේදනා තිස්ස වචනියන්. තණ්හාවත් උපනිස සහිතයි. හිතේ තණ්හාව ඇති වෙන්නේ විඳින්න ගිය දේවල් වලට. රූප විඳිනකොට විඳින දෙයට විතරමයි තණ්හාව ඇති වෙන්නේ. විඳින්න නැති ඒවාට තණ්හාව ඇති වෙන්නේ නැහැ. එතකොට මේ තණ්හාව කියන එකත් හේතු සහිතයි. භාග්‍යතුන් වහන්සේ වදාරනවා තණ්හාව කියන එකත් නිකාම්ම ඇති වෙච්ච එකක් නෙමෙයි. තණ්හාවත් හේතු සහිතවයි ඇති වෙන්නේ. මොකද්ද තණ්හාවට හේතුව? තණ්හාවට හේතුව වේදනාව. වේදනාවත් නිකම්ම නෙමෙයි ඇති වෙන්නේ. වේදනාවට හේතුව තමයි බුදුරජාණන් වහන්සේ මතක් කරනවා පස්ස තිස්ස වචනයෙන් ස්පර්ශය. ඇහැයි රූපය ඇහි විඥානය තුන එකතු වෙලා ඒක තමයි විඳලා තියෙන්නේ. ස්පර්ශයට හේතුව තමයි සලායතන තිස්ස වචනියන්. ආයතන 6. චක්කායතන, සෝතායතන, ගානායතන කිය අපි කියන්නේ ආයතන. මෙන්න මේ ආයතන තිබ්බ නිසා තමයි අපි විඳින්නේ, ඇහෙන්නේ විඳින්නේ. එතකොට මේ සලායතන ඇති වුණේ නිකම්ම නෙමේ නාම රූප තිස්ස වචනිය. නාම රූප කියලා ධර්ම දෙකක් එකතු වෙලා. නාම රූප කියන එක නිකම්ම නෙමේ ඇති වුණේ විඥානං තිස්ස වචනියන්. විඥානයක් බැහැගෙන ප්‍රතිසන්දි විඥානයක්. මව් කුසක හරි බිත්තරයක් අස්සේ හරි විඥානයක් බැහැගෙන කුණු ගොඩක හරි. විඥානයක් බැහැගත්තේ නිකම්ම නෙමේ සංකාරස්ස තිස්ස වචනියන්. සංස්කාර. පින හෝ පව හෝ ධ්‍යාන සිත් වලට අනුව විඥානය පැලවෙනවා. විඥානයේ පැලවෙන්නේ නිකම්ම නෙමෙයි කාච බික්කවේ සංඛාරාණං උපනිසා අවිජ්ජා තිස්ස වචනයන්. අවිද්‍යාව. එහෙනම් ලෝකේ ගැට ගැහුනේ අවිද්‍යාව නිසා. හරියට පර්වතයකට වහිනකොට පහත් බිම් වලට ගලාගෙන ගිහින් දිය ඇලි පිරීලා, දියාගල් පිරීලා, කුඩා වැව් පිරීලා, මහා වැව් පිරීලා, කුඩා ගංගා පිරීලා, මහා ගංගා පිරීලා සතර මහා සාගරේ කරා යනවා වගේ පින්වත්නි අවිද්‍යාව නිසා සංඛාරයත්, සංඛාරය නිසා විඥානයත්, විඥානය නිසා නාම රූපයත්, නාම රූපේ නිසා සලායතනත්, සලායතන නිසා ස්පර්ශයත්, ස්පර්ශය නිසා වේදනාවත්, වේදනාව නිසා තණ්හාවත්, තණ්හාව නිසා උපාදානයත්, උපාදානයේ නිසා භවයත්, භවය නිසා ජාතියත්, ඉපදීමත්, ජාතිය නිසා ජරා මරණත්, ජරා මරණ නිසා සද්ධාවත්. ඔන්න බුද්ධ ශ්‍රාවකයෙකුගේ වැඩපිළිවෙල. ඒකටයි විකල්පයට සද්ධාවට එන්නේ. එහෙම නැතුව වෙන මොකටවත් නෙමෙයි. සද්ධාව නිසා හිතේ ප්‍රමුදිත බවත්, පාමුජ්ජය, තරුණ ප්‍රීතියකුත් කරොත් හරියයි කියන අදහසත්. තරුණ ප්‍රීතිය නිසා ප්‍රීතියක්, හිත තුල විහිදිලා ගිය ප්‍රීතියකුත්, ප්‍රීතිය නිසා සිතයි කයයි සංසිඳුණු බවකුත්, සංසිඳිච්ච බවකුත්, පස්සද්ධියත්, පස්සද්ධිය නිසා පින්වත්නි හිතේ සුඛයත්, නිවීමෙන් ලැබෙන සැපේකුත්, ඒ සැපේ නිසා හිතේ සමාධියකුත්, සමාධිය නිසා යථාභූත ඥානයත්, යථාභූත ඥානෙ නිසාම නිර්වේදයත්, කලකිරීමත්, කලකිරීම නිසා නොයල්මත්, විරාගයත්, විරාගය නිසා පින්වත්නි විමුක්තියත්, විමුක්තිය නිසා ක්ෂය වීමේ ඥානෙ නම් අරහත් සිතත් උපදිනවා. මේක තමයි රාතන් වහන්සේගේ ස්වභාවය. ඊටාම පැහැදිලි. පැය 5ක් 6ක දේශනාවක්. නමුත් මම හකුලවල ඔබට තේරෙන විදිහට කිව්වේ. මේක තමයි භාග්‍යවතුන් වහන්සේ හොයාගත්ත රහස. ලෝකේ කවුරුත් දන්නේ නැති භාග්‍යවතුන් වහන්සේගේ හදමණ්ඩලයේ පමණක් උපන් ධර්මය. ඔබ හැම දිනාටම මිදීම පිණිස මේ දේශනාව උපකාර වේවා. පින්වත්නි, අද ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ සන්ධ්‍යා සහ රෝහාන් අලහේන්ද්‍ර මහත්මයා කියන මේ මහත්මිය ඇතුළු දෙපළ. ඒ වගේම හිමරි, භක්තිනී, විසල්, සුරංග සහ කුෂ් කියන දරුවන්ටත්, රියාන්, ඔරීන්, ඩැනාරා සහ ඩේවින් කියන මුණුබුරන්ටත් මිනිබිරියන්ද එකතු වෙලා සුමතිපාල පවුලේ සහෝදර සහෝදරයන් හැමෝම එකතු වෙලා අද දේශනාවට දායකත්වයේ දරන්නේ. ඒ අත් හැම දිනාටම නිදුක් නිරෝගී සුව, දීර්ඝායුෂ සම්පන්නිය, කායික මානසික යහපත, මෙලෝ පරලෝ දෙලෝ සැනසෙල්ල උදා වේවා, ගෞතම බුදු සසුනේම පිළිසරණ ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ අත් බලාපොරොත්තු වෙනවා මිය පරලෝකීය මිලිනා සුමතිපාල මැතිණියට, මෞතුමියට, ඒ ඇත්තන්ගේ
UW සුමතිපාල පියතුමා සුමතිපාල මැතිතුමන් විශාල සමාජ සේවයක් කරපු මේ සුමතිපාල මැතිතුමන්ටත් ධර්මසිරි අලහේන්ද්‍ර පියතුමාටත් ශීලා අලහේන්ද්‍ර මව්තුමියටත් WA ධර්මසිරි මාමා ඇතුළු සුමතිපාල පවුලේ නමින් මියගිය සියලු ඥාතීන්ට අනුමෝදනා එකතු කරලා තියෙනවා. ඒ හැම දිනාගෙම භවගාමී සසර සුවපත් වේවා. සුමතිපාල පවුලේ නමින් මියගිය අනිකුත් සියලුම ඥාතීන්ටත් මේ උතුම් කුසල් බලවත් වේවා. ජාත්‍ය ආදී දුක් වලින් නිදහස්ව ලබන උතුම් නිවන් පිණිසම දේශනාමය කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. ඒ වගේම සිඩ්නි නුවර වාසය කරන රොහාන් මහත්මයා සහ සන්ධ්‍යා මහත්මිය කියන දෙපළටත් ඔවුන්ගේ දූ දරු මුණුබුරු මිනිබිරියන්ටත් ඒ වගේම ශ්‍රී ලංකාවේ සහ ඕස්ට්‍රේලියාවේ වාසය කරන සහෝදර සහෝදරියන්ටත් ඒ වගේ මේ සියලු දෙනාටත් නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරලා තියෙනවා. දිගාසිරි ප්‍රාර්ථනා කරලා තියෙනවා. ඒ ඇත්තෝ හැම දිනාටම අපි ආශිර්වාද කරනවා. නිදුක් නිරෝගී සුව දිගාසිරි සම්පත් කායික මානසික යහපත සැලසේවා. මෙලෝ පරලෝ දෙලෝ සැනසෙල්ල උදා වේවා. හැම දිනාටම ජාත්‍ය ආදී දුකින් නිදහස්ව ලබන උතුම් අමා නිවන් පිණිසම දේශනාමය කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. දේශකයන් වහන්සේ වෙච්ච අපටත් ඒ වගේම බෞද්ධ නාලිකාවේ වර්තමානයේ මේ කටයුතු මෙහෙවන පින්වත් බොරලන්දේ වජිරඥාන ස්වාමීන් වහන්සේ ප්‍රදාන බෞද්ධ කාර්ය මණ්ඩලයටත් ආශිර්වාද එකතු කරලා තියෙනවා. ඒ වගේම සියලු දෙවියන්ටත් අනුමෝදනා කරනවා. සතරවරන් රජදරුවන් සක්දෙවිඳුන් ප්‍රදාන පරිවාර දිව්‍ය රාජ මණ්ඩලවලට බ්‍රහ්ම රාජ මණ්ඩලවලට මේ උතුම් කුසල් හේතු වේවා. සියලු දෙවියෝ අප රකීවා, රට රකීවා, සම්බුද්ධ ශාසනය රකීවා, ගෞතම බුදුසසුන රකීවා. අවීචී පටන් බවාග්‍රේ දක්වාම විහිදී පැතිරී පවතින පින ගැන උනන්දු වන පෙනෙන නොපෙනෙන සියලුම දෙනාට මේ පින් උපකාර වේවා. හැම දිනාටම උතුම් නිවන් පිණිසම දේශනාමය කුසල් හේතු වාසනා වේවා කියලා අදිෂ්ඨාන කරනවා. ඒ වගේම අපවත් වී වදාළ සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවරයන් වහන්සේ වන බෝධිසත්ව ගුණෝපේත නම කියන්න අවසරයි පින්වත් දරණාගම කුසල ධම්ම නායක ස්වාමින් වහන්සේටත් උන්වහන්සේ පැතූ යම් බෝධියකින් අමා නිවන් පිණිසම දේශනාමය කුසල් හේතු වේවා කියන අදිෂ්ඨානයෙන් අපි දේශනාව නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි.